Hi guys, welcome to my YouTube channel. Ready, set, go! ඉතින් අද අපි කරන වීඩියෝ එක තමයි e-commerce web application එක හදන වීඩියෝ series එකේ දෙවැනි වීඩියෝ එක. ඉතින් අද අපි බලමු sign up process එකට කොහොමද validation add කරගන්නේ කියලා. ඉතින් මොනවද මේ validation කියන්නේ කියලා කිව්වොත් අපිට බලන්න පුළුවන් කවුරු හරි කෙනෙක් user කෙනෙක් ඇවිල්ලා අපේ web application එකේ sign up වෙනකොට එයා දෙන details හරිද වැරදිද කියලා. ඒ දේවල් හරි නම් විතරක් අපිට යාට ඉස්සරහට යන්න දෙන්න පුළුවන්. ඒ කියන්නේ sign up වෙන්න දෙන්න පුළුවන්. හැබැයි ඒ දේවල් වැරදි නම් අපි යාට sign up වෙන්න දෙන්නේ නැහැ. අපි යාට කියනවා ඒවා වැරදි හරි කියලා දාන්න කියලා. ඉතින් මේක තමයි අපි මෙතන validation කියලා බලන්නේ. ඉතින් මේ තියෙන්නේ අපේ page එක. ඒකේ sign in sign up pages තියෙනවා. ඉතින් මේ තියෙන්නේ header එකට ගියාම ඒ කියන්නේ අපේ database එකේ view වෙන විදිය දැනට එකක්වත් නැහැ data. ඉතින් අපි බලමු register වෙනකොට දෙන data මෙතෙන්ට add වෙනවද කියලා. ඉතින් මේ තියෙන අපේ code එක. ඉතින් මේ code එකේ තියෙන විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද අපි code එක දාලා තියෙන්නේ කියලා අපේ verification process එකට අදාළව. ඒකට අදාළව ඒ වගේම කලින් අපි දාපු වීඩියෝ එකේ කෝඩ් එක තමයි අපි මේ තවත් වෙනස් කරලා තියෙන ඩෙවලොප් කරලා තියෙන වෙරිෆිකේෂන් process එක දක්වා. ඉතින් අද තියෙන්නේ sign up එකේ වෙරිෆිකේෂන් එක කරන විදිහ. ඉතින් අපි බලමු ඒක කොහොමද කරලා තියෙන්නේ කියලා. ඔයාලට පේනවා මේ කෝඩ් වල දාලා තියෙන දේවල් ටික ඒ දාලා තියෙන කෝඩ් ටික. ඉතින් ඒ විදිහට කෝඩින් කරලා තමයි අපි අපේ e-shop එකට අදාළව වෙරිෆිකේෂන් එක කරගන්නේ. ඉතින් අපි බලමු මොනවද ඒ වෙරිෆිකේෂන් එකේදී අපි බලලා තියෙන්නේ. ඒ කියන්නේ වෙරිෆයි කරන්න ඕන කරන ඩීටේල්ස් මොනවද, මොන වගේ දේවල් තිබුණොත්ද ඉස්සරහට ෆිල් කරගෙන යන්න පුළුවන් වෙන්නේ. අන්න ඒ වගේ දේවල් ටික අපි බලමු කොහොමද තියෙන්නේ කියලා. මම ඒ ටික කියන්නම් අපේ ඊළඟට web application එක පෙන්වන තැනේදී. ඉතින් ඔයාලා දැන් මේ කෝඩ් එක බලා ගන්න කොහොමද? මෙන්න මේ විදිහට කෝඩ් කරලා අපි දැන් යනවා අපේ e-shop එකට. ඉතින් බලමු first name එක කොහොමද අපි verify කරගන්නේ කියලා. දැන් මම normal නම දීලා characters ප්‍රමාණය වැඩි කරනවා. ඒ කියන්නේ මම නම ගොඩාක් දිගට දානවා. අපි බලමු එතකොට. ඒ කියන්නේ ඒක වැරදි නමක් නේ. එච්චර දිග first name එකක් තියන්න බෑනේ. ඉතින් එතකොට එනවා මෙන්න මේ වගේ message එකක්. ඒ කියන්නේ තියන්න පුළුවන් උපරිම characters 45යි කියලා message එකක් එනවා. දැන් අපි ඒක erase කරගමු. ඊට පස්සේ අපි දැන් බලමු ඒ කියන්නේ අපි name එක නොදී යන්න ගියොත් මොකද වෙන්නේ කියලා. ඒ කියන්නේ first name එක enter කරන්න කියලා එනවා. ඊට පස්සේ අපි බලමු last name එක. last name එකෙත් අර විදිහම තමයි අපි characters 45කට වඩා දුන්නොත් අපිට last name එක view last name එක verify වෙන්නේ නැහැ. එතකොට ඔයාලට ඊළඟ step එකට යන්න verification එකට ගැලපෙන විදිහට හරි නමක් දෙන්න වෙනවා. ඒ කියන්නේ last name එකට characters 45කට වඩා තියෙන්න බෑ. ඉතින් අපි ඒ විදිහට දුන්නට පස්සේ එතන හරියට වැටෙනවා. ඊළඟට අපි බලනවා email එක නොදී ඉස්සරහට යන්න ඒත් බෑ email එක දෙන්න කියනවා. අපි email එක දෙනවා. ඒත් අපි ඊට පස්සේ වැරදි email එකක් දෙනවා. ඒ කියන්නේ අපි මේකේ තියෙන at mark එක අයින් කරනවා. ඊට පස්සේ අපි බලමු මොකද වෙන්නේ කියලා. එතකොට එනවා valid නැති email address එකක් කියලා. ඊට පස්සේ අපි අපේ email address එක හරියට දීලා log වෙනවා. register වෙන්න try කරනවා. ඊළඟ step එකට යන්න උත්සාහ කරනවා. password එකක් නොදී. එතකොට message එක එනවා password එකක් දෙන්න කියලා. ඊට පස්සේ අපි password එක දානවා. හැබැයි අපි password එකට දාන්නේ ගොඩාක් දිග password එකක්. ඒ කියන්නේ characters 20කට වඩා වැඩි password එකක් තමයි අපි දෙන්නේ. එතකොට අපිට මෙයාගෙන් message එකක් පෙන්නනවා, alert එකක් එනවා. අපි දීලා තියෙන ඒ කියන්නේ අපේ password එකේ තියෙන්න පුළුවන් කොච්චර characters ප්‍රමාණයක්ද කියලා අපිට message එකක් එනවා. ඊට පස්සේ
අපිට පුළුවන් ආයම පාස්වර්ඩ් එකට ගැලපෙන විදිහට කැරක්ටර්ස් ගාන දීලා ඊළඟ ස්ටෙප් එකට යන්න. අප ඊළඟ ස්ටෙප් එක තමයි මොබයිල් නම්බර් එක වෙරිෆයි කරන එක. ඒ කියන්නේ වෙරිෆිකේෂන් එක වෙන්නේ ඔයාලට පේන විදිහ පේන තැනින් පේන ඉන්ටර්ෆේස් එකෙන් නෙවෙයි. ඉතින් අපි ඇතුළතින් තමයි වෙනමම වෙරිෆිකේෂන් එක කරන්නේ. එතකොට දැන් මෙතන අපි මොබයිල් නම්බර් එක දීලා ඊළඟට අපිට අදාළ ජෙන්ඩර් එකක් දීලා sign up වෙනවා. එතකොට උඩින් මෙසේජ් එකක් එනවා success කියලා. ඉතින් මෙන්න මේ විදිහට data enter කරාට පස්සේ අපිට register වෙන්න පුළුවන්. ඉතින් අපි බලමු එතකොට එදෙන data අපේ database එකේ තියනවද කියලා. ඉතින් දැන් අපි අපේ database එකට ගිහින් බලමු ඒ data තියනවද කියලා. ඔන්න ඉතින් දැන් අපි මේ ඇවිත් ඉන්නේ අපේ database එකට. බලන්න හොඳට ඒකේ කලින් තිබුණේ නැහැ මේ details add වෙලා. ඒත් දැන් add වෙලා තියෙනවා මේකට අදාළව ඒ data ටික. ඉතින් අපි refresh කරලා ආයෙත් තව එකක් ගහලා බලමු ඒ dataත් add වෙනවද කියලා. ඉතින් අපි දාන ඒ කියන්නේ register වෙනකොට ඒ හැමෝගෙම ඒ අදාළ විස්තර අදාළ data ඔක්කොම ටික අපේ database එකේ ස්ටෝර් වෙනවා. ඉතින් ඒ විදිහට තමයි අපි මේක හදලා තියෙන්නේ. ඉතින් බලමු මේ දාන data. ඒ කියන්නේ register වෙන්න දැන් අලුත් කෙනෙක් ඇවිල්ලා එයා මෙන්න මේ විදිහට data ටික දානවා. එයාලගේ information දාලා මේක fill කරනවා. එතකොට අපි බලමු ඒ දේවල් අපේ database එකට යනවද කියලා. දැන් sign up වෙමු. හරි success කියලා වැටෙනවා. ඒ කියන්නේ data ටික හරි. ඊට පස්සේ අපි මේක refresh කරලා බලමු. හරි දැන් මේ ඔයාලට පේනවා යටින් මම දාපු අනිත් data ටිකත් වැටිලා තියෙනවා. ඒ කියන්නේ ඒවත් අපේ database එකේ store කරගෙන තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි අද අපේ process එක වෙන්නේ. අද අපි වැඩ කරලා තියෙන්නේ. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. අපිව subscribe කරන්න, comment එකක් දාගෙන යන්න, like කරන්න, share කරන්න. වීඩියෝ එක බලපු හැමෝටම ගොඩාක් thank you.